මං දැන් යන්නේ මෙහෙ තියෙන ලස්සනම ස්ට්‍රීට් එක බලන්න. දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ කොහෙද කියලා. මේක තමයි මෙහෙ තියෙන ලස්සනම ස්ට්‍රීට් එක. මේක බලන්න පුදුම විදියට සෙනඟ එන්නේ. උදේ හවස රෑ දවල් කියලා නෑ. මිනිස්සු මේක බලන්න මේ කාලෙදි විශේෂයෙන්ම, ඒ කියන්නේ මේ ජූනි ජුලයි අගෝස්තු කියන මාසවල මාර සෙනඟක් එන්නේ. ඉතින් මෙතන විශේෂ දෙයක් තියෙනවා මොනවා වුණත්. දන්න කෙනෙක් ඉන්නවා නම් ඒකත් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද මම්ම කියන එක හරි නෑනේ. හරි ලස්සන තැනක් මේක. මෙතන ගොඩාක් ලස්සන මියුසියම් එකකුත් තියෙනවා. ඒක ගිහිල්ලා බලන්න පුළුවන්. ෆ්‍රී බලන්න පුළුවන් අපිට. මෙතන තියෙනවා එක එක කැෆේස් තියෙනවා, බාස් තියෙනවා. හරිම අපූර්ව තැනක්. අපූර්ව නගරයක අපූර්වම ස්ට්‍රීට් එකක්. ඔයාලට පේනවද? මෙතන ගොඩාක් මේ තව දෙයක් තියෙනවා. ෆිල්ම්ස් එහෙම. ඒවත් ෂූට් කරනවා. එක එක කාලවල වලදී මට මතක විදිහට මාස 3කට උඩදී මේ ෂූට් කරලා තිබ්බ ෆිල්ම් එකක්. ඉතින් හරිම ලස්සන තැනක් මේක. ඔන්න බලන්නකෝ එහෙනම් ස්ට්‍රීට් එක ලස්සනට බලන්න පුළුවන් මෙතෙන් ආවම. හවසට අවුව පායගෙන යද්දි හරිම ලස්සනයි.